ආයුබෝවන් YouTube අපේ channel එකට ඔයාලව අදත් ආදරෙන් පිළිගන්නවා. අද අපි යන්නේ eBay dropshipping වල 22 වෙනි පාඩම තමයි යන්නේ. එතකොට මේ කලින් වීඩියෝ එකකදී මම පැහැදිලි කරලා දුන්නා කොහොමද suspend වෙන්න බලපාන හේතු මොනවාද කියන එක. එතකොට ඊට පස්සේ ගොඩක් දෙනෙක් කරපු ඉල්ලීමක් තමයි අලුතෙන් account එකක් හදද්දි කොහොමද හදන්නේ කියන එක සම්බන්ධව පැහැදිලි කරන්න කියලා. එතකොට ඒකෙදී මූලික වශයෙන් ප්‍රධානවම මතක තියාගන්න ඕන දෙයක් තමයි කලින් eBay එකකට use කරපු කිසිම දෙයක් මේ අලුතෙන් හදන eBay එකකට use කරන්න බෑ. ඒක තමයි ප්‍රධානම දේ. ඒ කියන්නේ name එක, address එකවත්, shift code එකක්වත් මේ අලුතෙන් හදන eBay එකට use කරන්න බෑ. හරිද? ඒ දේවල් ගැන දැන් ඉස්සරහට යද්දි පැහැදිලි කරලා දෙන්නම්. අනිත් එක තමයි මුලින්ම ඔයා කරන්න ඕන ඔයාගේ Wi-Fi එකේ router රීසෙට් කරන්න ඕන. දැන් සමහර router තියෙනවා රීසෙට් කරන්න අවශ්‍ය නැහැ. ඕෆ් කරලා ඔන් කරපුවාමත් IP address එක change වෙනවා. මෙන්න මේ IP address එක කියන එකෙන් eBay එකෙන් ඔයාලව අඳුන ගන්නවා. eBay එක කියන්නේ මේ eBay එක කියන system එක ඇතුළේදී පොඩි දෙයක් ඇති යාලට ඔයාලව අඳුන ගන්න. ඒ කියන්නේ දැන් eBay එකෙන් අපිව suspend කරද්දී මුලින්ම එයාලා කියන දෙයක් තමයි ආයේ මේක ඇතුලේ සෙලින් කරන්න එන්න එපා. ඔයා වෙන platform එකක් හොයාගන්න කියලා. එහෙම කියලා එව්වට පස්සේ ඔයාලව මොනවා හරි දෙයකින් eBay එකෙන් අඳුනගත්තොත් එහෙම මේ අපි suspend කරපු account එක තමයි මේ ඇවිත් තියෙන්නේ කියලා ඔයාලව නැවතත් suspend කරනවා. ඉතින් ඒ කරද්දී ඔයාලා මේ IP address එක අනිවාර්යෙන් change කරගන්න ඕන. මේ IP address එක ගැන ඔයාලට check කරගන්න පුළුවන්. ඔයාලා Google එකේ ගිහින් type කරන්න what is my IP address කියලා search කරන්න. ඒ සර්ච් කරපුවාම මෙන්න මේ විදිහට ඔයාගේ IP address එක එනවා. මේක තමයි ඔයාලගේ router එකේ තියෙන IP address එක. එතකොට මේක ඔයාලට check කරගන්න පුළුවන්. ඔයාලා router එක off කරලා තියලා තව විනාඩි 15කින් විතර වගේ on කරලා බලන්න. ඒ on කරලා බලද්දි මේ IP address එක change වෙලා නම් ඔයාගේ router එකේ off කරලා on කරපුවාම IP address එක change වෙනවා. හැබැයි ගොඩක් router වල එහෙම වෙන්නේ නැහැ. ඒ නිසා ඔයාලා එහෙම වුණොත් router එක reset කරන්න වෙනවා. router එක reset කරද්දී එතනදී ඔයාලට reset කරන්න දන්නේ නැත්නම් ඔයාලගේ router එක අදාළ company එකට කතා කරලා මගේ router එක reset කරගන්නේ කොහොමද කියලා අපුවම එයාලා කියලා දෙනවා. එහෙම නැත්නම් අපි නම් සාමාන්‍යයෙන් කරන්නේ ඔයාලගේ router එකේ ඇති චූටි සිදුරක් තියෙනවා. අන්නේ සිදුරට කට්ටක් දාලා තප්පර 5ක් වගේ තියද්දි router එක reset වෙනවා. එතකොට reset වුණා කියන්නේ reset වුණාට පස්සේ ඔයාලා අර කලින් දීපු password ඔක්කොම change වෙලා router එකේ එද්දි තිබ්බේව තමයි එතකොට තියෙන්නේ. ඊට පස්සේ ආපහු ඔයාගේ machine එකට ඒක දීලා connect කරගන්න ඕන. ඊළඟට router එකේ IP address එක change කරගත්තට පස්සේ ඔයාලා ඔයාලගේ PC එකේ user account එකක් හදන්න ඕන. ඒ කියන්නේ කලින් use කරපු user account එකෙන් ඔයාලට බෑ ආපහු eBay account එකක් හදන්න. ඒ කියන්නේ ඒ machine එකෙන් ඒ device එකෙන් eBay account එකක් කලින් හදලා තියෙනවා කියලා eBay එක දන්නවා. ඒ නිසා ඔයා එතකොට ඔයාගේ machine එකේ user account එකක් හදන්න ඕන. user account එකක් හදන්නේ මෙහෙමයි. ඔයාලා දැන් Windows 10 නම් use කරන්නේ මේ start එකට ගියාට පස්සේ මෙතන තියෙනවා setting කියලා. මෙන්න මේ setting එකට ගියාම ඔයාලගේ මෙතන තියෙනවා account කියලා එකක්. account එකට ගිහිල්ලා මෙතන තියෙනවා family and other users කියලා. මෙන්න මේ family and other users කියන එක click කරන්න. ඊට පස්සේ මෙතන තියෙනවා ඔයාලට අලුතෙන් user account එකක් මෙතනින් හදාගන්න පුළුවන්. මේ add someone කියන මෙතන click කරන්න. ඒ click කරාට පස්සේ මේ විදිහට ඔයාලට මෙතන කියන්නේ මේ Microsoft account එකක් දෙන්න කියලා. එතනින් ඔයා මේ don't have this person කියන එක ඒක click කරන්න. ඊළඟට මෙතනින් තියෙනවා නම් දෙන්න කියලා කියන්නේ ඒක දෙන්න අවශ්‍ය නැහැ. ඔයා දෙන්න add user without Microsoft account කියලා. ඊට පස්සේ මෙතනින් ඔයාගේ අලුත් user account එකට දාන name එක දෙන්න. මම මේකට දාන්නම් අපි eBay එකට use කරන ඉඳලා eBay කියලා දාන්නම්. ඊට පස්සේ මෙතෙන්ට දෙන්න ඕන password එක. මේක ඔයාලා මතක හිටින මොකක් හරි password එකක් දෙන්න. ඊට පස්සේ අහපව් enter කරන්න කියනවා මේ password එකම. ඊළඟට මෙතන මේ security question වගේක් අහන්නේ. ඒ කියන්නේ ඔයාලට password එක අමතරකෝ වුණොත් හරි මොනවා හරි වුණොත් එහෙම එතන තෝරගන්න. ඒකට ඔයාලා මොකක් හරි දෙන්න. අපි ඒක ඔයාලට මතක ඇති අපි eBay හදද්දිත් කලින් මේ වගේ දෙයක් අහනවා. ඊට පස්සේ මෙතනින් ඔයාලා next කියලා දෙන්න. next දෙන්න කලින් මේ security question ඔක්කොටම දෙන්න වෙනවා මොනවා හරි. මෙතන මේ අහන්නේ what is your pet මේ first pet name මේ වගේ පොඩි පොඩි දේවල් අහන්නේ. ඊට පස්සේ next එක දෙන්න.
next එක දුන්නාට පස්සේ දැන් මෙතන ඔයාගේ user account එක create වෙලා තියෙන්නේ. මේක තමයි අලුතෙන් user account එකක් හදනවා කියන්නේ මේ විදිහට user account එකක් හදන්නේ. ගොඩක් දෙනෙක් දන්නවා ඇති. නමුත් අර comment වල ගොඩක් අහලා තිබ්බා කොහොමද user account එකක් හදන්නේ කියලා. ඒකයි user account එක හදන හැටි ගැන පැහැදිලි කරේ. දැන් ඔයාලට මෙතෙන්ට ගියාම පෙන්නනවා මෙතන ක්ලික් කරපුවාම ඔයාලට පෙන්නනවා ඔයාලගේ අනිත් user account එක. ඒකට ඕන නම් මෙතනින් log වෙන්න පුළුවන් මේ ක්ලික් කරලා ගිහිල්ලා. මම දැනට ඒකට log වෙන්නේ නැහැ. log වුණොත් එහෙනම් මගේ screen record එක off වෙන හින්දා. මොකද ඒකේ screen record යන්නේ අලුත් user account එකේ. ඒ නිසා දැන් ඔයාලා දැන් සාමාන්‍යයෙන් machine එක ඊළඟට on කරද්දී user account දෙක පෙන්නනවා. ඔයාලගේ කලින් එකයි දැන් අලුතෙන් හදපු එකයි. ඊට පස්සේ අලුත් එකට log වෙන්න. අලුත් එකට log වුණාට පස්සේ ඔයාලා මුලින්ම කරන්න ඕන ඔයාලගේ මේ PC එකේ location off කරන්න ඕන. PC එකේ location off කරන්නේ මෙහෙමයි. දැන් මම අර ඉස්සෙල්ලා කලින් user account එක හදන හැටි පෙන්නුවේ Windows 10 එකෙන්. ඔයාලා Windows 7 වගේ use කරනවා නම් ඔයාලා එහෙම වුණොත් control panel එකට ගිහිල්ලා ඔයාලට වෙනස් කරගන්න පුළුවන්. control panel එක කියලා search කරලා control panel එකට යන්න. ඊට පස්සේ ඒකේ තියෙනවා ඔයාලගේ account කියලා. ඔව් ඒකේ තියෙනවා ඔයාලගේ user account කියලා. මෙන්න මේ user account කියන එක ඔයා එතනින් click කරන්න. ඒ click කරාට පස්සේ ඔයාලට මේ විදිහට එනවා මේ විදිහට ආපස්සේ manage another user account කියලා දෙන්න. ඊට පස්සේ ඔයාලට මෙතන පෙන්නනවා ඔයාලගේ කලින් තිබ්බ user account. ඊට පස්සේ මෙතනින් add a new user account කියන එක දෙන්න. ඊට පස්සේ ඔයාලට අර මම කලින් කරපු විදිහට තමයි Windows 7 එකෙත් එන්නේ. එතකොට මේකේ PC එකේ location change කරගන්න මෙහෙමයි. ඔයාලා ඒකට setting ගිහිල්ලා setting ගියාට පස්සේ මෙතන තියෙනවා කියලා මේ වම් පැත්තේ තියෙනවා location කියලා. ඒ location වලට ගියාම මෙතන තියෙනවා location change කරන්න කියලා. ඊට කලින් ඔයාලා ටිකක් යටට ගිහින් බලන්න ඔයාලගේ සමහර app වලට location on වෙලා ඇති. ඒ ටික off කරලා මෙහෙම ඊට පස්සේ ඔයා උඩට ඇවිල්ලා මෙතනින් change කරන්න. ඔයාලගේ on වෙලා ඇත්තේ මේක off කරන්න. හරිද? ඊට පස්සේ ඔයාගේ PC එකේ location off වෙලා තියෙන්නේ. දැන් මේ ඔක්කොම location off වෙලා තියෙන්නේ. දැන් ඔයා router එකත් reset කරලා තියෙන්නේ. එතකොට අලුත් user account එකක් හදලා තියෙන්නේ. user account එකේ location එකත් off කරලා තියෙන්නේ. ඊළඟට ඔයා කරන්න ඕන ඔයාලා අලුතෙන් හදාගත්තු user account එකෙන් ගිහිල්ලා දැන් මේ user account එක හදන්න කලින් අනිවාර්යෙන් router එක reset කරලා තියාගන්න. ඊට පස්සේ ඔයාලා web browser එකක් ගන්න ඕන අලුත් web browser එකක්. ඒ කියන්නේ ඒකට හේතුව තමයි ඔයා කලින් Chrome browser එකෙන් use කරන eBay එකක් හදන්න අහපව ඔයාට ඒ browser එකකින් ඒ browser එකක් අලුතෙන් ගත්තත් අහපව eBay හදන්න බෑ. හදන්න පුළුවන්. හැදුවොත් eBay එක ඔයාලා වඳුන ගන්නවා. එතකොට ඔයාලා අහපව suspend කරනවා. ඒ හින්දා වෙනත් web browser එකක් ගන්න සාමාන්‍යයෙන් Opera mini වගේ ගන්නවා නම් හොඳයි. Opera mini වගේ කියලා search කරලා ඉවරලා web browser එකක් download කරගන්න. ඒ download කරගද්දී ඔයාලගේ PC එකට set වෙන්නම ගන්න. ඒක Windows 7 තියෙනවා නම් Opera mini support Windows 7 කියලා search කරලා ඉවරලා web browser එක ගන්න. ඒ විදිහට ඔයා web browser එක ගත්තට පස්සේ අනිවාර්යයෙන්ම web browser එකේ location off කරගන්න. ඉතින් මේ එක එක app වලට location off කරන විදිහ වෙනස් වෙනවා. ඒක ඔයාලා YouTube එකේ search කරලා ඉවරලා බලන්න පුළුවන්. ඔයාලා ගන්න app එක අනුව මේ app එකේ කොහොමද location off කරන්නේ කියලා. ඒවා ලොකු දේවල් නෙමෙයි. මේ setting ගියාට පස්සේ ඔයාලට location කියලා එකක් මේ කොහෙන් හරි හොයාගන්න පුළුවන්. ඊට පස්සේ ඒක ඔයාලට off කරගන්න පුළුවන්. දැන් Google Chrome එකේ නම් මේක ගියාට පස්සේ මේ යටට ගිහිල්ලා advanced setting ගියාට පස්සේ ඔයාලට location change කරගන්න පුළුවන්. ඒක නම් ඔයාලා මේ වෙද්දි දන්නා මොකද ගොඩක් දෙනෙක් Chrome එකෙන් තමයි හදලා තිබෙන නිසා account එක. දැන් ඔයා ඊළඟට කරන්න ඕන ඊළඟට ඔයා email address එකක් create කරගන්න ඕන. අලුතෙන් email එකක් create කරගන්න. email එක හදද්දී අනිවාර්යයෙන්ම email එක verified කරගන්න phone number එකට. කලින් eBay එකට use කරපු නැති අලුත් phone number එක මේ email එකටත් use කරන්න. ඒක ඉතින් සාමාන්‍යයෙන් එහෙම email එක හදද්දී නම් phone number එක ලොකුවට බලපාන්නේ නැහැ කලින් use කරපු එක. ඒ වුණාට ඔයාලා කලින් eBay එකට use කරපු නැති phone number එකකට email එක හදලා email එක verified කරගන්න. ඊට පස්සේ ඒ email එකම තමයි ඔයා දෙන්න ඕන ඔයාගේ PayPal එක හදද්දිත්. ඒ කියන්නේ අලුත් PayPal එකක් හදන්නත් ඕන. අලුත් PayPal එකක් හදලා අලුත් කාඩ් එකක් තමයි ඒකට link කරන්න ඕන. කලින් eBay වලට use කරපු ATM කාඩ් එකක්වත් PayPal එකක්වත් අහපුව use කරන්න බෑ. දැන් සමහරු කියනවා PayPal එකට වෙන email address එකක් දීලා දෙන්න පුළුවන් කියලා. එහෙම කරන්න බෑ. eBay එකෙන් ඔයාලව PayPal එක අඳුනගන්න email address එකෙන් නෙමෙයි. PayPal එකේ තියෙනවා merchant ID කියලා එකක්. අන්න ඒකෙන් තමයි eBay එක PayPal එක අඳුනගන්නේ. ඒ හින්දා අනිවාර්යයෙන්ම අලුත් PayPal එකක් හදන්න ඕන. අලුත් PayPal එක හදද්දි මේ අලුත් email එක දෙන්න. මේ අලුතෙන් දෙන email එක සාමාන්‍යයෙන් ඔයා eBay එකට දාන නමට සමාන නමකින් යන්නේ email එකක් හදන්න. හාත්පසින්ම වෙනස් email එකක් හදන්න එපා. මේකට ඔයා අලුත් නමක් දෙන්නත් ඕන. ඒ කියන්නේ ඔයා කලින් use කරපු නමක් මේකට දෙන්න බෑ.
එතකොට අලුත් ඇඩ්‍රස් එකක් දෙන්න ඕන. අලුත් shift code එකක් දෙන්න ඕන. දැන් අලුත් shift code එකක් කියන්නේ දැන් ඔයා හිතන්නකෝ මීගමුව කටුවපිටිය රෝඩ් නිගම්බු කියලා කලින් eBay ගේ ඇඩ්‍රස් එක තිබ්බේ. එතකොට ඔයා මේ නිගම්බුම එන එකක් නම් ආයෙ දෙන්න එපා ඇඩ්‍රස් එකට. එක්ක ඔයාගේ නෑයෙක්ගේ හරි කාගේ හරි පිට කෙනෙක්ගේ ඇඩ්‍රස් එකක් දෙන්න මේකට. මොකද ඇඩ්‍රස් එක අපිට ලොකුවට බලපෑමක් වෙන්නේ නැහැ. දැන් අයිටම් එකක් ගෙන්නද්දි තමයි ඕක වෙන්නේ. සාමාන්‍යයෙන් අයිටම් එකක් ගෙන්නද්දි අපිට වෙන ඇඩ්‍රස් එකක් දාලාත් ගෙන්නන්න පුළුවන්. ඒ වුණාට මුලින්ම එහෙම දෙන්නේ නැහැ. මුලින්ම ගෙන්නද්දි තමන්ගේ දාලා තියෙන අයිටම් එකටම තමයි ගෙන්නන්න වෙන්නේ. ඒකට ඉතින් මොකක් හරි පොඩි අයිටම් එකක් ගෙන්න ගත්තත් කමක් නැහැ. ඊළඟට දෙන්න ඕන අලුත් ෆෝන් නම්බර් එකක්. අර ඊමේල් එක හදලා දීපු ෆෝන් නම්බර් එකම දෙන්න. මේ සේරම දේවල් අලුතින් කලින් යූස් කරපු නැති ඒවට දීපු අලුත් දේවල් දීලා තමයි ඔයාගේ අලුත් eBay එක හදන්න ඕන අලුත් යූස් account එකකින්. දැන් ඔයාලට ඒ සම්බන්ධව පැහැදිලි. ඉතින් මේ හැදුවට පස්සේ මේ මුලින්ම සෙලින් පටන් අරන් ඔයා අලුතෙන් eBay එක හදලා දවස් 90ක් යනකම් ඒ කියන්නේ මාස 3ක් යනකම් ඔයාලගේ account එක තියෙන්නේ දැඩි අධීක්ෂණයක තියෙන්නේ. ඉතින් මේ කාලය ඇතුළත ඔයාලා location off කරන්න යන්න එපා. location off කරන්න නැතුව ශ්‍රී ලංකා location ම දාලා කරගෙන යන්න. මොකද දැන් මේකේ location off කරොත් එහෙම ඒක ඔයාගේ account එකට බලපානවා. ඔයා dropshipping item එකක් දානවා නම් ඔයා description එකේ දාන්න ඔයාට UK වලයි චයිනා වලයි ශ්‍රී ලංකාවේ warehouse තියෙනවා කියලා. එතකොට මේ tracking numbers වල මොකක් හරි issue එකක් ඇවිල්ලා ඔයාට කතා කරාට ඒක eBay එක දන්නේ නැහැ. ඒ seller මේ customer තමයි ඔයත් එක්ක මේක අහන්නේ. එතකොට ඔයා හරියට tracking numbers වැඩ කරන එකක් දුන්නොත් එහෙම ඔයාට customer ට කියන්න පුළුවන් UK වලයි චයිනා වලයි ශ්‍රී ලංකාවේ තුනේම warehouse තියෙනවා. එතකොට ශ්‍රී ලංකාවේ warehouse එකේ item ඉවර හින්දා තමයි චයිනා වලින් එව්වේ කියන එක කියන්න පුළුවන්. tracking වැඩ කරනවා නම් මේක eBay එකෙන් අපිට බලපෑමක් වෙන්නේ නැහැ. මම දන්න කට්ටිය සමහරු තවත් ඉන්න අවුරුදු 2ක් විතර සෙලින් කරනවා චයිනා ප්‍රොඩක්ට් දානවා ශ්‍රී ලංකා ලොකේෂන් තියාගෙන. මේ ලොකේෂන් ප්‍රශ්නේ මහ ලොකුවට බලපාන්නේ නැහැ. හැබැයි eBay එකෙන් කියලා තියෙන්නේ ලොකේෂන් හරි ලොකේෂන් එක දාන්න කියලා. ඉතින් drop shipping කරන අයට හරි ලොකේෂන් දාන්න ටිකක් අමාරුයි. ඉතින් මාස 3ක් ගියාට පස්සේ ඔයාලට ලොකේෂන් වෙනස් කරන්න ඕන නම් වෙනස් කරන්න. මම නම් කියන්නේ මේ මාස 3 පුළුවන් තරම් ඉවසීමෙන් කරගෙන යන්න. මොකද ලොකු item වලට යන්න එපා. ලොකු item දාලා ඉවරලා ඒකේ ලොකු ගාණක් ආවොත් එහෙම PayPal එක limit වෙනවා. PayPal එකත් හිමීට අරගෙන යන්න නම් ඩොලර් 5ට 10ට වගේ අඩු item දාන්න. මේ මාස 3 ඇතුළත ලාභ හොයන්න උත්සාහ කරන්න එපා. මේ මාස 3 ඇතුළත ලාභ හොයන්න නැතුව account එක ශක්තිමත් කරගන්න. අහපව suspend කරගන්න එපා account එක. මොකද ඔයාලට දැන් තේරෙනවා ඇති eBay account එක suspend වෙලා අලුත් එකක් හදද්දි කොච්චර දේවල් කරන්න ඕනද කියලා. දැන් මේ bank card එක නැවත ගන්න එකට ඔයාලට ඕන නම් VCC card එකක් use කරන්නත් පුළුවන්. VCC card use කරද්දී උතන ප්‍රශ්න තියෙනවා suspend වෙච්ච account එකට use කරපු VCC card එකක් ඔයාලට දුන්නත් ඔයාලට හොයන්න විදිහක් නැහැ. කෙනෙක් විකුණද්දී. ඒ හින්දා bank card එකම දෙන එක නම් හොඳයි. ඊළඟට දැන් suspend වෙලා chat කරලා account එකක් ගත්තු කෙනෙක් ඉන්නවා නම් ඔයාලා අහපව අර කලින් දාපු product relist කරන්න යන්න එපා. අලුතෙන් product දාලා ඒවා ඒ පොඩි item දාලා හිමීට auction දාලා කරගෙන යන්න. දැන් සාමාන්‍යයෙන් මේ email address phone number ඔයාලගේ මේ දේවල් අලුතෙන් දෙන්න කියන්නේ හේතුව තමයි ඔයාලා eBay එක chat කරද්දී ඔයාලා බලන්න ඔයාලගේ මුලින්ම eBay එක අහන්නේ ඔයාලගේ phone number එකයි address එකයි user ID එකයි. ඒ අහන්නේ ඔයාලා ඔයාව අඳුරන්නේ ඔයාගේ නමකින් නෙමෙයි. එයාලා ඔයාලව අඳුනගන්නේ මෙන්න මේ සාධක වලින්. එතකොට කලින් eBay එකක් use කරලා suspend වෙච්ච account එකක address අනම්මනම් ආයෙ දීලා කරොත් එහෙම ඔයාව ආයෙ suspend කරනවා. දැන් ඒ chat කරද්දී ඔයාලගෙන් අහනවා සාමාන්‍යයෙන් මොනවාද ඔයා විකුණන item කියලා. එතකොට ඔයා item දෙක තුනක නම් කියනවනේ. අන්න ඒ item වල නම් දාන්න මේ මම කියන්නේ මේ suspend වෙලා account එක chat කරලා ගත්ත අයට ඒ අය අහපව selling කරද්දී auction model එකට item දාන්න අර මේ eBay එකට ඔයා විකුණනවා කියලා මැසේජ් එකෙන් කියපු item දෙක තුනක් දාන්න. ඒ දාපුවාම ඒක ඔයාලගේ account එකට කෝකටත් හොඳයි. මේ ලොකු ගණන් වල item දාන්න යන්න එපා. මම හිතනවා පැහැදිලි ඇති කියලා කොහොමද අලුත් account එකක් create කරන එක සම්බන්ධව. ඒ විදිහට අලුතෙන් account එක create කරන්න. එහෙම නැතුව කොච්චර ඔයා account ඇදුවත් වැඩක් නැහැ. suspend කරනවා අනිවාර්යයි. ඉතින් ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු. හැමෝටම ජය වේවා.